Hello යාළුවනේ ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතුලා ඉන්නේ appson.lk එකේ YouTube channel එකත් එක්ක. අද මම කතා කරන්න යන්නේ ඔයාලට ඉතාමත් වැදගත් වෙන app එකක් ගැන. ඔයාලට අවශ්‍ය වෙන දෙයක් තමයි Facebook එකේ ඔයාලා දකින්න ඇති ලස්සන හරි මොකක් හරි වීඩියෝ එකක් තියෙනකොට ඔයාලට ඒක download කරගන්න ඕනේ. Facebook එකේ option එකක් දීලා නැහැ ඒක download කරගන්න. අපිට ඒකට ඒ නිසා අපිට භාවිතා කරන්න වෙන app එකක්. මොකක් හරි app එකක් භාවිතා කරලා තමයි අපිට වීඩියෝ download කරන්න වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට අවස්ථාවක් තියෙනවා නම් ඒ වීඩියෝ ඩවුන්ලෝඩ් කරගන්න ඔයාලට පුළුවන් මෙන්න මේ මම අද කියලා දෙන app එක ඩවුන්ලෝඩ් කරලා ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් යාළුවනේ ඔයාලා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් මගේ පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා subscribe කරලා මාව එහා තියෙන bell icon එක click කරන්න. එතකොට තමයි මම දාන අලුත් වීඩියෝ එක ඔයාලා ළඟට ගෙන ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ වැඩි කතා නැතුව අපි බලමු කොහොමද මේ වීඩියෝ ඩවුන්ලෝඩ් එක ඩවුන්ලෝඩ් කරලා මේකෙන් කොහොමද වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරන්නේ Facebook එකේ. ඉතින් ඔයාලා යන්න කෙලින්ම Play Store එකට ගිහලා search කරන්න video download for Facebook නැත්නම් FB video downloader. එහෙම කියලා search කරාම ඔයාලට මෙන්න මේ වගේ app එකක් එනවා. ඔයාලට මෙන්න මේක install කරගන්න තියෙනවා. මම දැනටවත් install කරගෙන ඉවරයි. ඊට පස්සේ මෙතනින් අපි මේක open කරගමු. ඊට පස්සේ මෙතනින් පල්ලෙහාන් ඔයාලට පෙන්වන continue කියලා එකක් තියෙනවා. click කරන්න. ඔයාලා ඒ විදිහටම continue කියන එක click කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට පේන ඇති පොඩි ගයිඩ්ලයින් එකක් දීලා තියෙනවා. මෙතන copy link කියලා එකක් තියෙනවා. ඔයාලා මෙතන copy link කියන එකට යන්න ඕනේ නැහැ. මේ browser කියන එකට ගිහිල්ලා go to කියන එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලගේ browser එක ඇතුළට add වෙන්න. ඔයාලට මෙතන තියෙන ඔයාලගේ Facebook එකේ email එක password එක ගාලා මේක ඇතුළේ join වෙන්න. ඉතින් මම දැන් Facebook එකේ password එක ගහනවා. හරි මෙන්න මේ විදිහට මම මගේ Facebook එකේ password email එක ගහලා log වුණා. ඔයාලට පුළුවන් ඔයාලට කැමති වීඩියෝ එකක් මම මේ විදිහට මගේ Facebook profile එකට share කරන්න තියෙන වීඩියෝ. අපි මෙන්න මේ විදිහට ඔයාලගේ profile එකට යමු. ඔයාලගේ profile එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන පල්ලෙහාන් ඔයාලට download කරගෙන තියෙන ඔයා share කරගෙන තියෙන වීඩියෝ එකක් download කරගන්න. අපි බලමු කොහොමද ඒක download කරන්න කියලා. ඔයාලට පුළුවන් මෙතන ඔයාලගේ අවශ්‍යතාවයේ තියෙන වීඩියෝ එක පෙන්නනවා. ඔයාලට පුළුවන් එතන මේ වීඩියෝ එකේ ඒක උඩ ක්ලික් කරනවා. ඔයාලට ඊට පස්සේ පේනවා මේකේ ඩවුන්ලෝඩ් කරන්න දෙන ඔඩියෝ ට්‍රැක් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. අපි කෙලින්ම නැත්නම් මේක වීඩියෝ බලන්න පුළුවන් නම් බලන්න අවස්ථාවක් නෑ. අපි Facebook එකේ ඕන විදිහට වීඩියෝ බලන්න පුළුවන්. අපිට දැන් අවස්ථාවක් වෙලා තියෙන්නේ මේක ඩවුන්ලෝඩ් කරගන්න. මේක SD ඩවුන්ලෝඩ් වීඩියෝ ඩවුන්ලෝඩ් කියන එක උඩ ක්ලික් කරනවා. ඔයාලට ඒක පේන්න ඇති වීඩියෝ එකේ MB 1.6ක් කියලා පෙන්නනවා. අපිට මෙන්න මේ දෙක ක්ලික් එකක් දීපු ගමන් මේ වීඩියෝ ඩවුන්ලෝඩ් වෙනවා. මෙතනින් ඇඩ් එක ප්ලේ වෙනවා. අපි ඇඩ් එක ක්ලෝස් කරගමු. මෙන්න මේ විදිහට පේනවා ඇති වීඩියෝ ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ඔයාලගේ ගැලරි එකට ගිහලා බලන්න පුළුවන් මේ විදිහට වීඩියෝ ඩවුන්ලෝඩ් වෙලා. ඔයාලට මෙන්න මේ විදිහට ඉතාම සරල විදිහට වීඩියෝ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට අවස්ථාවක් තියෙනවා නම් පමණක් මේ වීඩියෝ ඩවුන්ලෝඩ් එක ඔයාලා ෆෝන් එකට දාගෙන ඔයාලට පුළුවන් අවස්ථාවක් තියෙනවා නම් ඔයාලට වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න. එහෙනම් යාළුවනේ පුංචි වීඩියෝ එකක් ගෙනාවේ. මේ වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. ඔයාලට වටිනවා කියලා දැනෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් ලයික් එකක් දාන්න. ඒ වගේම තවත් යාළුවෝට දැනගන්න ෂෙයා කරන්න. ඊට අමතරව මට කරන උදව් වශයෙන් අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඒතකොට තමයි මම දාන අලුත් වීඩියෝ notification එක විදිහට ඔයාලට ගෙන ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අද දවසට මම ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.